ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ මේ YouTube channel එකට. මම මේ YouTube channel එකක් පටන් ගත්තේ ඇත්තටම මම මේ දවස්වල ජීවත් වෙන්නේ ෆින්ලන්තයේ. එතකොට ෆින්ලන්තයේ විශ්වවිද්‍යාලයක අධ්‍යාපනය ලබන ගමන් ඉන්නේ. එතකොට අපි හැමෝම දන්නවා කොතරම් වැදගත්ද මේ ෆින්ලන්ත භාෂාව විශේෂයෙන් රැකියාවක් හොයා ගැනීමේදී. ඉතින් දැන් මගේ තරමුණ එක තමයි. එතකොට අපිට කොමත් විශ්වවිද්‍යාලයේ පළවෙනි වසරේ ඉඳලම මේ සුවමි භාෂාව, ෆින්ලන්ත භාෂාව අපිට උගන්වනවා. එතකොට ඒකේ වැදගත්කම ඔයාලා දැනටමත් දන්නවා සහ මගේ ඇතරම මේ channel එකේ අරමුණ තමයි මම එක එක ක්‍රම වලින් මේ සුවමි භාෂාවේ වචන vocabulary එක හදාගන්න උත්සාහ කරනවා. එතකොට ඒ දේවල් මට හිතෙනවා තව මම ඇත්තටම හිතුවේ දැන් මම ඉගෙන ගත්ත දේවල් සහ මම ඉගෙන ගන්න ක්‍රම ඔයාලා එක්ක ෂෙයා කර ගැනීමෙන් මගේ දැනුමත් දියුණු වෙනවා. වගේම එකෙන් ඔයාලටත් ප්‍රයෝජනයක් යහපතක් වෙයි කියලා හිතලා තමයි මම මේ YouTube channel එක ආරම්භ කරේ ඇත්තටම. ඉතින් ඔයාලත් ෆින්ලන්ත භාෂාව ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා මේක subscribe කරලා දිගටම රැඳී ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. එතකොට අපි අද මම මුලින්ම කියන්න දැන් මට ඇතරම අපිට ෆින්ලන්ත විශ්වවිද්‍යාලයෙන් අපිට මුලින්ම ඉගෙනුවේ මෙන්න මේ සුවමින් විස්තරි කියන පොත. ඒකේ book 1 එක. එතකොට ඒ අතරේ අපි බලමු දැන් මේ සුවමි භාෂාවේ levels තියෙනවා A1, A2, B2, C1. දැන් ගොඩක් වෙලාවට B2 level එක තමයි මේගොල්ලෝ ඉල්ලන්නේ professional job එකක් කරනවා නම් අපි. එතකොට දැන් මම ඇත්තටම complete කරලා ඉන්නේ මෙන්න මේ level එක, beginner level එක. එතකොට මේවට අපි intermediate level, advanced level. එතකොට මේ A1 එක කිව්වත් ඒකෙත් කොටස් තුනකට කැඩෙනවා. A1 එකේ මෙන්න මේ විදිහට A1 එකේ A11, A12, A13. එතකොට A2 එකේ A21, A22 කියලා එක කොටස් දෙකකට කඩලා උගන්වන්නේ ගොඩක් වෙලාවට. එතකොට මේ B1 එක, B11, B12 ඔන්නෝම කැඩෙනවා. ඔයාලට පැහැදිලිද දන්නේ නැහැ මේ පිටුරේ. එතකොට දැන් මේ සුවමෙන් මෙස්තරි book 1 එක මම ඔයාලට මුලින්ම පෙන්නුවා. මේකේ එක පිටුවක දාලා තියෙනවා මේකෙන් කවර් වෙන්නේ මෙන්න මේ A1 level එක. ඒ කියන්නේ A11, A12, A13 කියන අණු කොටස් තුනත් එක්ක මේ A1 basic communication කියන level එක තමයි complete වෙන්නේ. මේ තියෙන A1 කොටස සම්පූර්ණ වෙනවා කියලා තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. එතකොට A1 අපි එතකොට දැන් අද මුලින්ම ඉගෙන ගමු මේ ෆින්ලන්ත භාෂාවේ මිසෝන් භාෂාවේ හෝඩිය. ඒකට හෝඩියට අපි කියනවා ආක්කොසෙට් කියලා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ හිතන්න දැන් හැමතිස්සෙම ෆින්ලන්ත භාෂාව අමාරුයි කියලා ගොඩක් අය කියනවා. එතකොට දැන් මම නම් ඇත්තටම හිතුවේ ඒක හරිම ලේසි භාෂාවක් කියලා. මොකද ගොඩක් වෙලාවට ඒක අමාරු වෙන්නේ අපි ඒක ඉංග්‍රීසි භාෂාවත් එක්ක කම්පෙයාර් කරන්න ගත්තොත්. හැබැයි අපි ඒක සිංහල භාෂාවත් එක්ක කම්පෙයාර් කරන්න ගත්තොත් ඒක සිංහල භාෂාව හා සමානවම ලක්ෂණ තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. දැන් මම මේ වීඩියෝස් කරගෙන යනකොට ඔයාලට ඒ දකින්න තැන්වලදී ඒක ඒ වෙලාවේදී පැහැදිලි කරන්න මොන තැන්වලදීද මම දැකපු සමානකම් කියලා. එතකොට ඒ හින්දා මට හිතෙන්නේ මේක සිංහල භාෂාව දාන කෙනෙක්ට මේ භාෂාව ලේසි. ඒ හින්දා මේක හැමතිස්සෙම ලේසි කියලා ඔළුවට ගන්න. අපි අර නෙගටිව් ගන්නවට වඩා හැමතිස්සෙම පොසිටිව් විදියට හිතුවොත් මේක ගොඩක් වෙලාවට අපිට අල්ලගන්න හරිම ලේසි භාෂාවක්. එතකොට මේකේ අනිත් ලේසිකම තමයි මේකේ තියෙන්නේ අපිට අකුරු වෙනම ඉගෙන ගන්න ඕනේ නැහැ. දැන් අපි ජපන් භාෂාව ඉගෙන ගන්නවා නම් ජපන් අකුරු ඉගෙන ගන්න ඕනේ. දමිළ භාෂාව ඉගෙන ගන්නවා නම් දමිළ භාෂාවේ අකුරු ඉගෙන ගන්න ඕනේ. ඒකට මේකේ දැන් අපි දැනටමත් ඉංග්‍රීසි භාෂාවේ මම හිතන්නේ අකුරු 26 දන්නේ නැති කෙනෙක් ඉන්නවා කියලා. එතකොට අපි ඉංග්‍රීසි භාෂාවේ අකුරු ටික දන්නවා නම් අනිවාර්යෙන් මේකේ අකුරුත් මේ ඉංග්‍රීසි භාෂාවේ අකුරුම තමයි. අකුරු තුනක් මේ තමයි වෙනස් වෙන්නේ. මෙතන උඩින් බිඳුවක් දානවා ඒ අකුරට උඩින් මේ ඒ අකුරට උඩින් බිඳු දෙකක් දාලා මේ ඕ අකුරට උඩින් බිඳු දෙකක් දාලා අනිත් වෙනස තමයි මේ ජ අකුර මේක ජ කියලා නෑ මේක ප්‍රොනවුන්ස් කරන්නේ මේගොල්ලෝ යා කියලා යා එතකොට ඒවා තමයි බේසිකලි වෙනස්කම් නැරෙන්න දැන් කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ අකුරු ටික දන්න කෙනෙක්ට මේකේ වෙනම අකුරු ඉගෙන ගන්න කියලා දෙයක් නෑ ඉගෙන ගන්න තියෙන්නේ ප්‍රොනවුන්ස් කරන විදිය සහ වොකැබුලරි එක හදාගෙන ඉදිරියට යන්නයි තියෙන්නේ. එතකොට මේ ආක්කු සෙට් එකේදී මේ වරහන් ඇතුලේ දාලා තියෙන්නේ මේ අකුර ප්‍රොනවුන්ස් කරන විදිහ. මේ අකුරගේ නම දැන් අකුරු වල අයන්න දැන් අපි A අකුර B අකුර කියලා අකුරේ නම කියනවනේ. ඒ වගේ මේගොල්ලන්ගේ අකුරු නම්
වල නම තමයි මේ වරහන් ඇතුලේ දාලා තියෙන්නේ. එතකොට කෙනෙක් හිතන්න පුළුවන් මමත් මුලින් ඇත්තටම හිතුවා ඇයි මේවා ඉතින් අපි ඉගෙන ගන්න ඕනේ නැහැ නේ කියලා. හැබැයි මට පස්සේ තේරුණා මේකේ අකුරේ නමත් අපිට ඕන වෙනවා ගොඩක් වෙලාවට. උදාහරණයක් විදිහට අපි යම්කිසි ලිපිනයක් කියනවනේ. දැන් අපි ඉන්නේ උදාහරණයක් විදිහට 6B කියන අපාර්ට්මන්ට් එකේ කියමු 6B කියන එකේ 37 වෙනි ගෙදර ඉන්නේ. එතකොට ඒකේ ඇඩ්‍රස් එක කියනකොට අනිවාර්යෙන් 6 කියන්නේ අපි කූසි. එතකොට 6B කිව්වම B. කවර ඔසොල්තේ කියලා ඇඩ්‍රස් එක ඇහුවාම කූසි B කියලා එහෙම කියන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට අන්න ඒක අවස්ථාවක් අපිට මේ අකුරේ නම යොදා ගන්න වෙන. ඒ වගේම තව අවස්ථාවක් තමයි දැන් සමහර ලාවට අහන්න පුළුවන් දැන් අපේ නම් ගොඩක් වෙලාවට මේ ෆිනිෂ් ආ කට්ටියට ප්‍රොනවුන්ස් කරන්න අමාරු වෙන්න පුළුවන්. නැත්නම් දැන් අපි විතරක් නෙමෙයි මෙහි ඉන්නේ. අපි හිතමු මෙහි ස්පාඤ්ඤ කට්ටිය ඉන්නවා, ෆ්‍රෙන්ච් කට්ටිය වෙන වෙන ගොඩාක් රටවල් වල අය ඇවිල්ලා ඉන්නවා. එතකොට එයාලගේ නම් අපිට උනත් සමහර වෙලාවට ප්‍රොනවුන්ස් කරන්න අමාරු වෙන්න පුළුවන්. එතකොට අපි අහන්න පුළුවන් ඔයාගේ නම කොහොමද ප්‍රොනවුන්ස් කරන්නේ කියලා. එතකොට නම ප්‍රොනවුන්ස් කරනකොට අපිට කියන්න වෙනවා දැන් උදාහරණයක් විදිහට මගේ නම ඉමානම් ඒ වගේ එතකොට එයා දන්නවා මෙයාගේ නම මේ අයියා අකුරයි එම් අකුරයි ඒ අකුරයි එහෙනම් ඉමා අකුර කියලා. තමයි නම ප්‍රොනවුන්ස් කරන්න කියලා අර ඒ වගේ තැන්වලදී මේ අකුරේ නම වැදගත් වෙනවා. ඒකයි මම කිව්වේ මේකත් අපි පාඩම් කරගමු. ඒ වගේම ප්‍රොනවුන්ස් කරන විදියත් ඉගෙන ගන්න ඕනේ. මම නම් කරේ ප්‍රොනවුන්ස් කරන විදිය මේ වගේ එකකින් බලාගෙන පොඩි පොත් අරගෙන දැන් ලයිබ්‍රරි වල තියෙනවා මේ ඕන තරම් ෆිනිෂ් භාෂාවේ පොඩි අයගේ පොත් පුන්තුරත් එක්කම. එතකොට ඒ වගේ කිසිම තේරුමක් මම දන්නේ නැහැ. හැබැයි මට ඕනේ ස්පීඩ් එක හදාගන්න රීඩින් ස්පීඩ් එක අපිට ඒක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. කාගේවත් උදව්වක් ඕනෙත් නෑ. මට හිතෙන්නේ මේ ජයන්න කියලා කියනවා. අර වයි අකුරේ ප්‍රොනන්සියේෂන් පොඩි වෙනසක් තියෙනවා. මම ඒක පොඩ්ඩක් කියලා දෙන්නම්. ඒ ඇරෙන්න වෙන විශේෂ ලොකු දෙයක් මේක නැහැ කියලා මට හිතෙන්නේ. මේක කියලාම අපි කටට හුරු කරගෙන වචන ප්‍රොනවුන්ස් කරන්න ඉගෙන ගන්න පුළුවන් පොත් බලාගෙන. එතකොට දැනට ලංකාවේ ඉන්න කෙනෙක් නම් පොත් හොයාගන්න බැරි නම් ෆිනිෂ් භාෂාවෙන් තියෙන ඔයාලට පුළුවන් ඔන්ලයින් එකෙන් මොනවා හරි ටෙක්ස්ට් එකක් ෆිනිෂ් වලින් බලාගෙන උනත් මේක කියවන්න. එතකොට දැන් මේ වරහන් තුල දාලා තියෙන මම කියවනේ මේ අකුරේ නම කියලා මෙතන මේක ආ මේකට B මේක C මේක D A F G H I V මේ ජයන්නට අපි කියන්නේ දැන් මෙහි යා කියලා. එතකොට ජය අපි තුමු J අකුරයි A අකුරයි තියෙනවා නම් එතකොට ඒකේ ප්‍රොනවුන්ස් කරන්නේ ජාන ඉංග්‍රීසියෙන් නෑ. හැබැයි මේ ෆිනිෂ් වලින් මේක ප්‍රොනවුන්ස් කරන්නේ යා කියලා. J අකුරයි A අකුරයි තියෙනවා. ඒ වගේ මේක කෝ මේ අකුරේ නම L මේක M N O P Q R S T මේක මේ අකුර මේ V කක්සොයිස් V කියලා කියන්නේ මේ W එකට කක්සොයිස් V කියලා කියන්නේ දෙකක් තියෙන මේ V අකුරු දෙකක් එක්කහුව වෙලා හින්දා තමයි මේ කක්ස් කියලා කියන්නේ දෙකට ෆිනිෂ් භාෂාවෙන්. එතකොට කක්සොයිස් V කියලා කියන්නේ මේ V අකුරු දෙකක් එකතු වෙලා කියන අදහසලු. එතකොට මේක x මේක y අකුර මේක ප්‍රොනවුන්ස් කරන්නේ පොඩ්ඩක් වෙනස්. මේ දැන් u අකුරයි y අකුරයි මේ ප්‍රොනවුන්ස් කරන විදිහට u අකුර ප්‍රොනවුන්ස් කරන විදිහ කියලා දීලා තමයි අපිට ඇත්තටම අපේ ගුරු විශ්වවිද්‍යාලේ ඉන්න ආචාර්යතුමිය y අකුර ප්‍රොනවුන්ස් කරන විදිහ කියලා දුන්නේ. එතකොට අපිට කියලා දුන්නේ u අකුර ප්‍රොනවුන්ස් කරන්න හැමතිස්සෙම u ඒ කියන්නේ කට උල් කරලා දිවත් ඒ දිගට ඉස්සරහට දික් කරලා තමයි අපි ඌ කියලා කියන්නේ. ඌ. හැබැයි වයි අකුර කියනකොට අපිට කියලා දීලා තියෙන්නේ මේක ඌ ශබ්දේ තමයි බට් අර දිව කියන එක හැමතිස්සෙම ගෑවෙන්න ඕනේ. යට දත්වල යටි ඇන්දේ ඉස්සරහ දත් දෙක තියෙන්නේ. ඒ දත් දෙකේ ගෑවිලා තමයි මේක යූ කියලා කියන්නේ. අරක ඌ මේක යූ කියලා. එතකොට මමත් ප්‍රොනවුන්ස් කරන විදිය හරිද කියලා මමත් හරියටම දන්නේ නැහැ. දැන් මට කියලා දුන්න විදිය වලට කියන්නේ. එතකොට තව කෙනෙක් තව ගුරුතුමියක් මට කියපු දෙයක් තමයි මේ වයි අකුර ප්‍රොනවුන්ස් කරනකොට අර නිකන් වොමිටින් වෙනකොට අපිට යන කියලා අර එහෙමත් මේක ඇහෙනවා. ඒ වගේම තමයි අපි අර නූඩල්ස් කන්නේ මෙහෙම කළා කියලා අර උඩට ඇදලා ගන්න රෝල් කරලා දිව රෝල් කරලා අන්න එහෙම කියනකොට එන શબ્දෙත් මේ වයි අකුරේ තියෙනවා කියලා. එතකොට මම ප්‍රොනවුන්ස් කරන්නේ මේක දැනට කියලා. හැබැයි මම දන්නේ නැහැ අතරම මේක මම ප්‍රොනවුන්ස් කරනවත් හරියද කියලා අපි පොඩ්ඩක් ඒක ගැන මමත් ඉගෙන ගන්න ගමින් ඉන්නේ. ඉතින් මමත් තව විශේෂ දෙයක් ඉගෙන ගත්තොත් ඔයාලට කියලා දෙන්නම්. ඔයාලත් දැනට ඒ වගේ මේක තව පුළුවන් අපිට වයි අකුර මේ ලිසන් කරලා තවත් ඉගෙන ගන්න ඔයාලට පුළුවන්. එතකොට මේක සෙත්තාමි අකුරේ නම මේ ඒ අකුරට උඩින් තිතක් තියලා තියෙන අකුර ෆිනිෂ් භාෂාවේ අකුරක් නෙවෙයි. මේක ස්වීඩන් භාෂාවේ අකුරක්. ඔයගොල්ලෝ දන්නවා ස්වීඩන් භාෂාව තියෙන ස්වීඩන් රට තියෙන්නේ මේ අල්ලපු රට.
පිල්ලන්තේට එතකොට මේ පිල්ලන්තේ රාජ්‍ය භාෂාවෙන් තව ෆින්ලන්ත භාෂාව වගේම ස්වීඩන් භාෂාවත් රාජ්‍ය භාෂාවක් වෙනවා මම දන්න විදිහට. එතකොට ඒ හින්දා ගොඩක් තැන්වලදී ස්වීඩන් රාජ්‍ය මොනවා හරි යම් කිසි උදාහරණයක් විදිහට දැන් බස් එකක ගියත් අපි බස් එකේ නම් මේ බස් එකේ ගමේ නම වැටෙනම ෆිනිෂ් භාෂාවෙන් ඒ වගේම ස්වීඩිෂ් භාෂාවෙන් දෙකෙන්ම වැටෙනවා. බස් එකක ගියත් ට්‍රේන් එකක ගියත් ඒ ගමක නමක් ඒ වගේ වෙලාවෙදී අර ස්වීඩන් භාෂාවේ වචන කියන. එතකොට උදාහරණයක් විදිහට දැන් මේ නමක් කියවනකොට මෙන්න මේ ඒ අකුර තිත තියලා තියෙන අකුර ඕන වෙනවා අපිට. ඕ කියලා තමයි මම දන්න විදිහට මේක ප්‍රොනවුන්ස් කරන්නේ. එතකොට ඒ වගේම තමයි ඒ අකුරට තිත් දෙකක් තියලා තියෙන වචනෙට අකුරට අපි ඈ කියලා ප්‍රොනවුන්ස් කරන්නේ ඈමයි අකුරේ නමත් ඈමයි. මේ ඕ අකුරට තිත් දෙකක් තියලා තියෙන එක විදිහ ඕ නෙවෙයි. දැන් මේ මෙතන ඕ අකුර තියෙනවනේ මේක ප්‍රොනවුන්ස් කරන්නේ ඕ කියලා. දැන් මේකට තිත් දෙක ආවහම මේක කියලා. දැන් උදාහරණයක් විදිහට බර්ඩ් කියලා කියන්නේ අපි කියලා අන්න ශබ්ද තමයි මේකෙන් එන්නේ. දැන් මට හිතෙනවා ඔයාලට මේකේ ප්‍රොනවුන්ස් කරන විදිය තේරුණා කියලා. අපි තව දුරටත් මම මේ ඩයලොග් එකක් තියෙනවා ගත්තා. මේ සූමින් මිස්තරි පොතේ පළවෙනි ඩයලොග් එක මේ තියෙන. එතකොට ඒක කියවනකොට ඔයාලට මේ අවබෝධයක් ගන්න පුළුවන් මේ තව ටිකක් කොහොමද අකුරු කියවන්නේ කියලා. ඉතින් මම මේක කියා දුන්නාට පස්සේ මට හිතෙනවා ඔයගොල්ලන්ටත් පුළුවන් වෙයි සහ පොත් අරගෙන කියවලා ස්පීඩ් එක හදාගන්න. තේ වචනවල තේරුම දන්න එතුමාට කමන්නේ ස්පීඩ් එක හදාගෙන කට හදාගෙන කියවන්න. දැන් තව දෙයක් තමයි මේ අකුරු වල එක අකුරක්වත් හලන්න නැතුව කියවන්න ඕනේ. දැන් ඉංග්‍රීසි වල නම් ගොඩක් අකුරු සයිලන්ට් වෙනවා. හැබැයි මේකේ එහෙම එකක් නෑ මේ භාෂාව. මේ අකුරු හැම එකක්ම හැම අකුරක්ම ප්‍රොනවුන්ස් කරන්න ඕනේ. දැන් මේක මම කිව්වා මේක ආ. මේක ඈ වෙන්නේ නෑ. දැන් ඉංග්‍රීසි වල නම් මේක ඈ වෙන්න පුළුවන්. හැබැයි ෆිනිෂ් භාෂාවේදී මේකේ ශබ්දය අයන්න විතරමයි. අන්තේක්සිද මේ ඒ අකුරු දෙකක් තියෙනවා. එතකොට ඒ ශබ්දේ අකුරු දෙකක් එක ළඟ තියෙන හින්දා මේක ඒ කියලා ඇදෙනවා. අන්තේක්සි ඔන්කො තෑල්ල සුවමෙන් කුර්සි මේ කට හයියෙන් ඇරලා මේව ප්‍රොනවුන්ස් කරන්න ඕනේ හැම අකුරක්ම එක අකුරක්වත් අතාරින්න එපා. මේ ඒ අකුරට තිත් දෙකක් තිබ්බහම ශබ්දේ ඈ ශබ්දේ. එතකොට තෑල්ල සුවමෙන් කුර්සි මෙද ආර අකුරු ප්‍රොනවුන්ස් වෙනවනේ ඉංග්‍රීසි වල. හැබැයි මෙහි නෑ. මේක හොඳට කට ඇරලා ආර අකුර කියන්නේ කියලා තමයි අපේ ගුරුතුමිය අපිට නිතරම කියන්නේ. අන්තේක්සියොන් කොතෑල්ලා සුවමෙන් කුර්සි. මේ දැන් මේ ජේ අකුර ජෝ නෙවෙයි මේක. මේක යෝ ඔන් තැමැවුන් සුවමි උක්ස්. ඔන්න දැන් වයි අකුරක් තියෙන බලමු මම කියන විදිහ හරියද මම දන්නේ. හුව ඕන්කො තැම පයික්ක වපා මේ ඒ අකුරු දෙකක් තියෙනකොට ආ ශබ්දේ තමයි. හැබැයි මේක දෙකක් තියෙනද පොඩ්ඩක් අදිනවා. වපා වපා නෙමෙයි බපා ඕන් කිවා හේයි මින ඔලෙන් ඇලෙක්ස්. මේක ඇලෙක්ස් කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ඇලෙක්ස් කියලා. හැබැයි ෆිනිෂ් වලින් අපි කියන්නේ මේක අයන්නනේ. අයන්න විතරමයි වෙන සවුන්ඩ් එකක් එන්නේ. ඇලෙක්ස් කුකසින ඔලෙ මින ඔලෙන් ඕල්ගා හවුස් කතුතුස්තුවා කීතෝ සමොයි. ඒ වගේ මම කරේ මේ කිසිම වචනයක ඉස්සර තේරුම දන්නේ නැහැ. අතර මේ පොත් අරගෙන මේව ඔහේ කියවලා කටට හුරු කරගන්න එක හොඳයි. එතකොට ඔයාලා පිළිබඳ භාෂාව ඉගෙන ගන්න කෙනෙක් නම් මම ඉල්ලා ඉන්නවා. ඔයාලට හොඳයි මම කියන්නේ අර අකුරු ටික දැන් දන්නවා. මේ අකුරු ටික මේ ටික ලියාගෙන හරි කමක් නැහැ. මේ පොත් අරගෙන නැත්නම් ටෙක්ස්ට් එකක් හරි කමන්නේ කියවන්න. දැන් මෙතනදී මෙයාගේ නම කොහොමද ප්‍රොනවුන්ස් කරන්න කියලා අහන්න දැනගදී මේ නම ප්‍රොනවුන්ස් කරන විදිය මෙයා මේ කියන්න ඕන වෙනවා. මම එකයි කිව්වේ නම් අකාගෙන් මෙයාගේ නම පැයිවා පැයිවි කොස්කෙලා. මේ අහනවා මේ ප්‍රොනවුන්ස් කරන විදිය මෙයා මේ ප්‍රොනවුන්ස් කරන විදිය අපි දැනගන්න ඕනේ. ඒකයි මම කිව්වේ නමක් ගමක් කියනකොට අකුරේ නම දැනගන්න ඕනේ මේ අකුරේ නම මෙන්න මේකයි කියලා. එතකොට මම මේ වීඩියෝ එක දැනට අවසන් කරනවා මෙතනින්. එතකොට මම හිතනවා ඔයාලා දිගටම මාත් එක්ක ඉඳී කියලා දෙවනි මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම ළඟදීම මගේ දෙවනි වීඩියෝ එකත් ඔයාලට කරනවා. එහෙනම් බොහොම ස්තුතියි අහගෙන හිටියට මාව.